අද අපිට පේනවා විශේෂයෙන්ම අපේ රටේ ඉන්න සෞඛ්‍ය ඇමතුමියටත් COVID-19 වැළඳිලා කියන කතාව දැන් පැතිරිලා තිබෙනවා. අද මාධ්‍යවල පළ වෙලා තිබෙනවා. මේ සෞඛ්‍ය ඇමතුමිය මුල ඉඳන්ම විශේෂයෙන්ම මේ COVID-19 වසංගතය පැරදවීමට එතුමිය උත්සාහ කරේම මිත්‍යා මත උඩ ඉඳගෙන තමයි උත්සාහ කරේ. අද නූතන ලෝකේ තාක්ෂණය දියුණු වෙලා අපි 21 වන සියවසේ සියලු දෙනාම තාක්ෂණයත් එක්ක වැඩ කරන මේ කාලෙක මේ ආණ්ඩුවේ ඉන්න සෞඛ්‍ය ඇමතිතුමිය ජනතාවව පෙළඹුවේ මිත්‍යා මත වැඩ කරන්න. මිත්‍යාව අදහසුඩ වැඩ කරන්න. එහිඳ අපි දැක්කා එක කාලෙකට කලයක් අරන් ගිහිල්ලා ගඟට දැම්මා. ඊළඟට අපි දැක්කා සුදර්ශන පැණිය බීලා ඒක හොඳයි කියලා කිව්වා. ඊළඟට ගෙනල්ලා ධම්මික පැණිය බීලා ඒක රස කර කර බොන හැටිත් පෙන්නලා මෙරටේ ජනතාවට පෙළඹුවා මේ මිත්‍යා මත යන්න අපිට මේ කොවිඩ් වසංගතය බේරෙන්න පුළුවන් කියලා එතුමියලා මතයක් මේ සමාජ ගත කළා. ඒ මතය සමාජ ගත කිරීම උඩම අපේ රටේ ජනතාව මේ COVID-19 වසංගතයෙන් බේරෙන්න මිත්‍යාව මත දුවාගෙන හිටියයක අපි දැක්කා. එහිඳ මේ එක එක ජාතියේ පැණි බීලා මේව සුව කරන්න පුළුවන් කියලා ඒ මිනිස්සු විශ්වාස කළා. ඒව ගන්න මිනිස්සු ගිහිලා පොර කෑවා. ඒව ගන්න මිනිස්සු ගිහිලා පෝලිම්බොල හිටියා. එතකොට මේ හැම දෙයම මේ සෞඛ්‍ය ඇමතුමිය ඒකට නායකත්වය අරගෙන ජනතාවව සෞඛ්‍ය ඇමතුමියම පොළඹුවා මේව කරන්න කියලා. අන්තිමට අපිට පේනවා අද ජනාධිපතිතුමා කියනවා වැක්සීන් එක ගෙන්නන්න ජනවාරි 27 වෙනිදා වෙනකොට වැක්සීන් එක එනවයි කියලා ඉන්දියාවෙන් වැක්සීන් එක ආනයනය කරන්න අද ජනාධිපතිතුමා ඉස්සරහට ඇවිල්ලා කියනවා. එතකොට අපිට පේන දේ තමයි පෞගිය කාලේ මේ ආණ්ඩුව මේ ලෝකේ තියෙන විද්‍යාත්මකව අනුකූලව ඒව හැදෙන දේවල් ගැන විශ්වාස නොකර මිත්‍යාව මත පදනම් වෙලා මේ COVID-19 වසංගතය ඒක නවත්තන්න උත්සාහ කිරීම තුලම අද COVID-19 පාලනයක් නැතුව මුළු රට පුරාම අද කොරෝනා රෝගීන් බහුල වෙලා තියෙනවා, වැඩි වෙලා තියෙනවා. එන්න එන්නම දවස ගානේ මරණ වැඩි වෙනවා, රෝගීන් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වැඩි කිරීම තුල අපිට පේන දේ තමයි අද කොරෝනා වසංගතයේ ආණ්ඩුව අතින් ගිලිහිලා තියෙනවා. ඒක තමයි ඇත්ත යථාර්ථය. ඒ හින්දා තවදුරටත් සෞඛ්‍ය ඇමතුමිය මේව හංගගෙන, මේව වසන් කරගෙන, මේව සමාජගත වෙලා නැහැ, මේව පැතිරලා නැහැ. ඒ හින්දා මේ එන්නත බොන්න, අරව එන්නත බොන්න, මේ පැණිය බොන්න කියන මේ කියන මිත්‍යා අදහස්වල නොරිඳ මේ රටේ ජනතාවට ඇත්ත කියන්න, මේ රටේ ජනතාවට හරි මඟ පෙන්වන්න, මේ රටේ ජනතාවට විද්‍යාත්මක මතය කියන්න, ඒව කියන්නේ නැතුව මේ මිත්‍යා මත ගිහිල්ලා රට තව තව ප්‍රපාතයට යන එක තමයි වැඩි වෙලා තියෙන්නේ. හේඳ ආණ්ඩුවට අපි කියනවා තවදුරටත් මේ කොරෝනා එක්ක සෙල්ලම් කරන්න එපා, ජනතාවගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න එපා. ජනතාවගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න ගිහිල්ලා රටේ ඉදිරි ගමන ආපස්සට හරවන්න එපා. ඒ හින්දා ලෝක සෞඛ්‍ය සංවිධානය, ලෝකේ ජනතාව, ලෝකේ නායකයින් විද්‍යාව මත පදනම් වෙලා මේ කොරෝනා වසංගතයෙන් බේරෙන්නා වූ ගන්නා වූ ක්‍රියාමාර්ග මේ ආණ්ඩුව තේකියා මාර්ග ගත යුතු. එසේ නොමැතුව මිත්‍යා මත පිටිපස්සේ ගිහිල්ලා වෙන්නේ රට විනාශ වීම පමණයි. ඒ හින්දා සෞඛ්‍ය ඇමතුමිය වහාම හෙළිදරව් කරන්න ඕනේ. එතුමියගේ தත්ත්වය මොකද්ද, මේ රටේ தත්ත්වය මොකද්ද, රටේ යථාර්ථය කුමක්ද කියන එක මේ රටට කියන්න ඕනේ. ඔව්, ඒ වගේම තමයි හැම රටකම රාජ්‍ය නායකයන්ට මේ කොරෝනා වසංගතය හැදුණා. අපේ රටේ පාමාර පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට හැදුනා, ලෝකේ ඉන්න රාජ කුමාරවරුන්ට මේක හැදුනා, කුමාරිකාවන්ට මේක හැදුනා, මේ රටේ ලෝකේ බලවත් රටවල් වල රාජ්‍ය නායකයන්ට මේවා හැදුනා. එහෙනම් කවුරුවත් මේ කොරෝනා එක හැදුනේ නැහැ කියලා හැංගුනේ නැහැ, ඒවට බය දිව්වේ නැහැ, හැම එක්කෙනාම මේකට මුහුණ දුන්නා. එහෙනම් අපි සෞඛ්‍ය ඇමතුමියටත් කියනවා ඇත්ත කියන්න, ඔබතුමියට කොරෝනා වසංගතය හැදිලා තියෙනවා නම් එහෙනම් කියන්න, මම මට හැදිලා තියෙනවා, මම දැන් නිරෝධානයේ ඉන්නේ කියන එක හෙළිදරව් කරන්න. මොකද ඔබතුමියලා මේව හැංගීම තුළ, ඔබතුමියලා දෙවෙන වැරදි ආදර්ශය උඩ ජනතාවත් ඒව ක්‍රියාත්මක කරන්න පටන් ගන්නවා. ඔබතුමියලා පැණිය බොන්න කිව්වා, ජනතාව පැණිය බිව්වා, ඊළඟට දැන් ඔබතුමියලා හැංගෙනවා, දැන් ජනතාවත් හැංගෙන්න පටන් ගන්නවා. ඒ හින්දා ජනතාවට ආදර්ශමත් වෙලා මේ වසංගතය වැළඳුණයි කියලා හැංගෙන්නේ නැතුව ඒක ඇත්ත தත්ත්වය රටට හෙළිදරව් කරන්න කියලා අපි ආණ්ඩුවටත් සෞඛ්‍ය ඇමතුමියටත් කියන්න කැමතියි.